Hello friends, welcome to Shamro YouTube channel. ඉතින් මේ වීඩියෝ එක නම් ඇත්තටම YouTube ගැන උගන්වන වීඩියෝ එකක් නෙමෙයි. ඒ කියන්නේ මේ channel එකේ ඇත්තටම YouTube ගැන videos series යන්නේ ගියේ. ඒකට ඒ series එකේ විදිහටම යනවා ඉස්සරහට. මම ඔයාලට කිව්වා මම සාමාන්‍ය දෙන්නම general knowledge මේ දවස්වලට මේ කාලයට අදාළ වෙන වැදගත් topic එකක් ගැන තමයි කතා කරන්න මේ වීඩියෝ එක ඇත්තටම ගෙනාවේ. වීඩියෝ එක ඇත්තටම සුද්ධ ජීවීන්. ඒ කියන්නේ microorganisms ලා ගැන. ඉතින් මේක ගැන උගන්වන්න ඇත්තටම මට හොඳ එක්ස්පීරියන්ස් තියෙනවා. ඒකෙන් තමයි මම වීඩියෝ එක ගේන්නේ. මම කියන්නේ මෙඩිකල් ලැබොරටරි සයන්ටිස්ට් ස්ටුඩන්ට් කෙනෙක්. ඉතින් ඒකෙන්ද මට ඔයාලට මේ දේ ගැන කියා දෙන්න පුළුවන් ඇත්තටම. ඊටකොට සුද්ධ ජීවීන් කියන්නේ ඇත්තටම මම සරල තැන ඉඳන් ලොකු තැනකට යන්න. ඒකට මේ වීඩියෝ එක ඇත්තටම සුද්ධ ජීවීන්ගෙන් මිනිසාට ඇති ප්‍රයෝජන ගැන තමයි ඇත්තටම කතා වෙන්නේ. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න ලොකු දැනුමක් නොලෙජ් එකක් ගන්න පුළුවන් ඔයාලට. ඇත්තටම සුද්ධ ජීවීන් කියන්නේ අපේ S2ට PV S2ට පේන්නේ නැති ජීවීන්. ඉතින් මේ ජීවීන් ඇත්තටම තනි සෛලයක ඉඳන් ගොඩක් සෛල යුනිසෙලියුලර් විදිහේ නම් මල්ටි සෙලියුලර් වෙනකන් ඉන්න පුළුවන් ජීවී කාණ්ඩ. ඉතින් ඇත්තටම මෙයාලගෙන් අපිට කියන්නේ ගොඩක් වාසිසහගත පැති තියෙනවා, අවාසිත් තියෙනවා. දැන් මම මේ වීඩියෝ එකෙන් කතා වෙන්නේ ඇත්තටම මේ කියන සුද්ධ ජීවීන්ගේ මයික්‍රෝගනිසම් ලගෙන් අපිට ඇති වාසි මොනවද කියලා. ඉතින් ඔයාලා දන්නවා දැන් මේ අපි හුස්ම ගන්න හුස්ම පොදක් නෑර ඔයාලගේ ඇඟට මිලියන ගාණක් සුද්ධ ජීවීන් ඇතුල් වෙනවා ශ්වසන පද්ධතියට. ඒ වගේම අපේ මේ සම තියෙනවනේ. මේ හැමේ ට්‍රිලියන ගාණක් සුද්ධ ජීවීන් ජීවත් වෙනවා. අපි යාලට කියනවා normal flora කියලා. ඒ කියන්නේ යාලගෙන් අපිට හානියක් නෑ අපේ සම මත ඉන්නකොට. නමුත් ඇඟ ඇතුළට ඇතුල් වුණොත් ඇත්තටම හානියක් වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම ගත්තොත් මෙයාලගෙන් ඇත්තටම මොන වගේ වාසියද අපිට තියෙන්නේ. ඇත්තටම මේ පෘථුවිය මේ පරිසරයේ දුවන්න නම් ඇත්තටම මේ සුද්ධ ජීවීන් ඇත්තටම අවශ්‍යයි. හරිද? එතකොට දැන් අපි වාසිය ගැන කතා කරොත් ප්‍රධාන වශයෙන් ඔයාලා දන්නවා බෙහෙත් නිපදවන්න. අපි කියන ඇන්ටිබයොටික් කියලා. මේ බෙහෙත් නිපදවන්න ඇත්තටම සුද්ධ ජීවීන් අවශ්‍ය කරනවා විශාල වශයෙන්. ඒ වගේම සමහර ආහාර කර්මාන්තවලදී සුද්ධ ජීවීන් අවශ්‍ය වෙනවා. especially yogurt කියන්නේ මුදෝපු කිරි ඒ සම්බන්ධ දේවල්වලදී අපි ඒකට use කරන lactobacillus කියන බැක්ටීරියාව. ඒ වගේම අපි කතා වෙන සමහර yeast ওই පැසීම සම්බන්ධව ආහාර පැසීම සඳහා යොදා ගන්න yeast වර්ගවලදී ඒ සුද්ධ ජීවීන් තමයි අපි යොදාගන්නේ. ඒ වගේම අපි ගත්තොත් එහෙම සමහර දැන් වැක්සින් ඉන්ජෙක්ෂන් වර්ග නිපදවන්න සුද්ධ ජීවීන් මේ භාවිතා කරනවා. ඇත්තට මෙතනදී අඩපණ කරපු සුද්ධ ජීවීන් තමයි ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ. අපේ ඇඟ ඇතුළ ගැන කතා කරොත් ප්‍රධාන වශයෙන් අපේ ආහාර ජීර්ණ පද්ධතියේ මහා අන්ත්‍රය කියන තැනේ ඇත්තටම බැක්ටීරියා ගොඩක් වෙලාවට ජීවත් වෙන තැනක්. මෙතනදී විටමින් K කියන විටමින් එක නිපදවන්න ඒ වගේම මේ බැක්ටීරියා වලින් නිපදවන සමහර එන්සයිම් වලින් ආහාර ජීර්ණයට උදව් වෙනවා. ගොඩාක් උදව් වෙනවා ශරීරය ඇතුළතදී. ඒ වගේම අපි ගත්තොත් පරිසර පද්ධතිය ගත්තොත් නයිට්‍රජන් කියන්නේ නයිට්‍රජන් තීර කරන බැක්ටීරියා වල හරි රනිල මූල ගැටිති. අපි මෙතනදී ජීවත් වෙන එක රයිසෝබියම් කියලා කියනවා. එක බැක්ටීරියා වර්ග ඇත්තටම ජීවත් වෙනවා සමහර ශාකවල. ඉතින් මේගොල්ලන් නයිට්‍රජන් වාතයේ තියෙන නයිට්‍රජන් ඇත්තටම මුල් වලට උරාගෙන ඒ පරිසරයට නිදාස් කරනවා මේ කියන නයිට්‍රජන් මූල ද්‍රව්‍යයක් විදියට. ඉතින් මේ වගේ ගොඩාක් දේවල් වලදී බැක්ටීරියා කියන ඒ කියන්නේ සුද්ධ ජීවීන් කියන කාණ්ඩය ඇත්තටම උදව් වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම ඔයාලට ගේන්නේ බැක්ටීරියා වලින් එහෙම නැත්නම් අපි කියමු වෛරස් ඒවා කිනම් සුද්ධ ජීවී කාණ්ඩයකින් මේ කියන පරිසර පද්ධතියේ ඇති වෙන අවාසි මොනවද? පරිසර පද්ධතියක් මිනිසාට ඒවා මේ සම්පූර්ණයෙන්ම ඇතිවන අවාසි සහගත තත්ත්ව මොනවද කියලා වීඩියෝ එකක් ඉස්සරහට මම ගේනවා. ඉතින් වීඩියෝ එක අනිවාර්යෙන් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න වගේ අදහස් බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.